Hello welcome to the my YouTube channel. ඉතින් අද ඔන්න ඇවිත් තියෙනවා රොබට් ඔයගොල්ලන්ට ලස්සනම ලස්සන ගේමින් ප්ලේ එකක් අරගෙන. ඉතින් මේක මගේ අලුත් YouTube channel එක. ඉතින් පරණ YouTube channel එක මගේ අතින් නැති වුණා. මං හෙන මෝඩ වැඩක් කරලා මගේ අතින් නැති වුණා. ඉතින් ඒක එච්චර ලොකු YouTube channel එකක් නෙවෙයි, subscribers ලා 15ක්ද කොහෙද හිටපු YouTube channel එකක්. ඉතින් ගේමක් ගහන් එන්න හදද්දිම මොකෙක් හරි යලු ගෝසුවෙක් මැද්දට පැනලා ඒ YouTube channel එකටත් කෙලවලා දැම්මා. මේ YouTube channel එකෙන් මං දාන පළවෙනි වීඩියෝ එක බොයිස්. ඉතින් දැන්ටමත් දන්නේ නැතිනේ මොකද්ද අද ගෙනාපු වීඩියෝ එක කියලා thumbnail එක දැක්කනම්. ඉතින් ඔය මැප් එකට යන්න, thumbnail එකේ තිබ්බ මැප් එකට යන්න ඕගොල්ලන්ට මේ මැප් එකේ ලින්ක් එක මං දාලා තියන්නම් පල්ලෙහායින් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒ මේ ලින්ක් එක, කියන්නේ ලින්ක් එකක් නෙවෙයි, ඒක කෝඩ් එකක්. ඒ කෝඩ් එක කොපි කරන් ගිහිල්ලා මං මේ පෙන්නන විදියට ඕගොල්ලන්ට පුළුවන් මේ මැප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ලස්සනම ලස්සන මැප් එකක්, මතක ගොඩක් එකතු කරගන්න පුළුවන් මැප් එකක්, සුපිරියටම ආතල් පිරිච්ච මැප් එකක්. ඉතින් මේක තමයි මගේ ඇකවුන්ට් එක. මේ ඇකවුන්ට් එක ඉතින් ලොකු ඇකවුන්ට් එකක් නෙවෙයි. ඉතින් ලෙවල් 55 පුංචි ඇකවුන්ට් එකක්. ටොප් අප් කරලා තියෙන්නේ ප්‍රයිම් ලෙවල් පහේ. ඉතින් මගේ සල්ලි වලින් ටොප් අප් කරපු එකක් තමයි මේක. ඉතින් ඔය හූරගෙන කාලා එහෙම සීන් එකක් නෙවෙයි. ඉස්සරහට වැඩ ගොඩක් තියෙනවා. අපේ මගේ ඇකවුන්ට් එකේ රිව්යු එකක් ඕන නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න නම් ඇකවුන්ට් එකේ රිව්යු එකක් දෙන්න කියලා. ඉතින් මං ඔයගොල්ලන්ට මේ ඇකවුන්ට් එකෙන් රිව්යු එකක් අරන් එන්නම්. ඉතින් ඇකවුන්ට් එකේ ලොකු ලොකු දේවල් නෑ. ඉතින් පොඩි වීඩියෝ එකකින් රිව්යු එකක් අරන් එන්නම්. ඉතින් අපි යන් අද ගෙනාපු වීඩියෝ එකට. යන් ඉස්සෙල්ලාම ඉන්ට්‍රෝ එකට. ඕකේ බොයිස්, ඉතින් අපි වීඩියෝ එකේ කරන්න තියෙන්නේ දැන් ඔයගොල්ලෝ YouTube channel එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ගිහිල්ලා කෝඩ් එක කොපි කරගත්තා නම් යන්න ගේම් එකේ කාෆ්ලෑන්ඩ් වලට. ඉතින් කාෆ්ලෑන්ඩ් වල ගිහපුවම මෙන්න මේ වගේ ලස්සන මැප් ටිකක් සෙට් වෙයි. ඒවට ඉතින් පේනවා මෙන්න මෙතන කාෆ්ලෑන්ඩ් වල පලයන්. අයියෝ බොයිස් රික් දානවා. අද කාෆ්ලෑන්ඩ් වල ඔයාලට පේනවා. ඉතින් මෙන්න මෙතන සර්ච් කරන්න එකක් තියෙනවා. හරිද? සර්ච් කරන්න එකක් තියෙනවා. ආන් ඒ සර්ච් බාර් එක ක්ලික් කරලා ඔයා මෙතනට දෙන්න ඕනේ ඔයා කොපි කරගත්ත කෝඩ් එක. හරිද? කෝඩ් එක දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට සර්ච් කරාම මෙන්න මේ වගේ ලස්සන මැප් එකක් හම්බ වෙයි. ඉතින් මගේ මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් මම මේක මීට කලින් සෙල්ලම් කරලා තියෙන මැප් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේක පොඩි MB 5ක් හෝ 10ක් හරි යයි මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරලා යන්. ඉතින් ඔයගොල්ලන්ට මේක යාළුවොත් එක්ක යන්න පුළුවන්. මෙතනින් ඔයගොල්ලන්ට කස්ටම් හදාගෙන යන්න පුළුවන්. කස්ටම් වලට සෙට් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ටම කස්ටම් හදාගන්න පුළුවන්. ඒ වගේ ලොකු ලොකු වැඩ ටිකක් තියෙනවා. යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන්. ඇතුලේ කතා කරන්න ඔක්කොම තියෙනවා. හරිද? ඉතින් ආතල් එකක් ගන්න පුළුවන් මේක ඇතුළට ගියා නම්. ඉතින් අපි වැඩි කතා නැතුව යන් ගේම් එකේ ඇතුළටයි බලන් ඉන්නේ. ඕකේ රයිට් බොයිස්, ඉතින් ඔන්න ආවා අපි කාෆ්ලෑන්ඩ් එකට. ඉතින් මේක පොඩි අර පාටි සීන් එකක් තියෙන කාෆ්ලෑන්ඩ් එකේ ලස්සන ලස්සන ඉමෝට් ටිකක් තියෙනවා. ඉතින් ඉමෝට් දාගෙන ඔයගොල්ලන්ට යන්න පුළුවන්. මේක ඉතින් ඔයගොල්ලෝ දන්නවත් ඇති සමහරක් විට කද මේ දන්නේ නැති කට්ටියට කියන්නේ ඉතින් මේ මැප් එක හොයාගන්න බැරුව ඇති. ඉතින් ඔන්න මං අද කෝඩ් එක අරන් ඇවිල්ලා තියෙනවා. ඒ කෝඩ් එක කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මේකට මේ කාෆ්ලෑන්ඩ් එකට සෙට් වෙන්න. ඉතින් අපි මේ පැත්තෙන් ඉමෝට් එකක් දාලා ගියම් බලන්න ඇතුළට. ඉතින් අපි මේකේ මේ මැප් එකේ වටේටම යන්. හරිද? මේ වටේටම යන්. ඉතින් වටේටම ගිහලා මේ හොට් අම්මලා ඒක පහර ඈ. මං ඉතින් මේ ඉමෝට් දාලා තියෙනවා බොයිස්. හරිද? මං දැන් මේ පාත්ල ඉන්නේ. පාත් වෙන එක පෙන්නන්නේ ඉමෝට් දැම්මට පස්සේ අරුත් ආතල් එකක් ගන්නවා. ඉතින් අපි යන් මේකේ වටේටම. ඉතින් ලස්සන මැප් එකක් ආතල් එකක් ගන්න පුළුවන්. ඉතින් බොයිස් මං ඇතුළට යන්න කලින් කියන්නම්, ඇතුළට යන්න කලින් කියන්නම්. ඉතින් මේක ඇතුළට ගියාට පස්සේ මම කතා කරනවා. කතා කරන එක ඇහෙයිද දන්නෙත් නෑ. ඇතුළේ මොකද සද්ද වැඩි. හරිද? කියන්නේ අර සවුන්ඩ් සෙටප් එකක් තියෙන ඇතුලේ. ඉතින් සද්ද වැඩි බොයිස්. මං කතා කරන්නම්, කතා කරලා ඇතුලේ ඔයගොල්ලන්ට පෙන්නන්න, පෙන්නන දේවල් ටික පෙන්නලා එළියට එන්නම් මේකේ වටේටම පෙන්නන්න. අරද ඉතින් මේක ලස්සන ක්ලබ් එකක් වගේ තමයි සීන් එකක් තියෙන්නේ, ක්ලබ් සීන් එකක් තියෙන්නේ. ඉතින් ක්ලබ් ගේම් එකෙන් ක්ලබ් යන්න ඕන නම් එන්නේ මේ පැත්තට. ඉතින් සමහර කට්ටිය සෙට් වෙනවා, ලංකාවේ කට්ටිය එහෙම සෙට් වෙනවා මේකේ. ඉතින් මං දැන් කතා කරන්න එක පොඩ්ඩ අඩු වෙයි, මොකද ඇතුළට ගිහිල්ලා සවුන්ඩ් එක වැඩි හින්දා. එහෙනම් අපි යන් ඇතුළට. මේ වගේ ලස්සන ඉමෝට් එකක් දාගමු අපි. ඉමෝට් එකක් දාගෙන ඔන්න දැම්ම. දැන් ඉතින් සවුන්ඩ් එක වැඩි. හරිද? සවුන්ඩ් එක වැඩි. ඉතින් මං ඇතුළට යනවා. ආතල්ලා ගම ඇතුළට ගිහිල්ලා. ඉතින් බොයිස් ඔන්න ඔය වගේ තමයි ඉතින් ලස්සන ඇතුලේ ලුක් එකක් තියෙන්නේ. මෙන්න මේ වගේ තමයි ක්ලබ් එක. ඉතින් මං වටේටම යන්න හම්බුන්නේ නෑ. අන්න තුමන් හන්දියකින් මාව මේ හිර වුණා. හරිද? ඉතින් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති මෙන්න මේ කට්ටිය කතා කරනවා, පිටරට කට්ටිය කතා කරනවා. මට දැන් මයික් ඔන් කරන්න බෑ, නැත්තම් ඒගොල්ලන්ත් එක්ක කතා කරන්න පුළුවන්. අපිට මයික් ඔන් කරොත් රෙකෝඩින් එකේ කිසිම දෙයක් ඇහෙන්නේ නෑ. ඔයගොල්ලන්ට ගේමින් ප්ලේ එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? රෙකෝඩින් එකට මොකවත් ඇහෙන්නේ නෑ ඉතින්. ඒකයි මං මයික් ඔන් කරන්නේ නැත්තේ. ඉතින් මේ වගේ මෙතනින් ඔයගොල්ලන්ට වැටෙන්න පුළුවන්. හරිද? මේක ආතල් ඈ. මේක වැටලා ආයෙ උඩට එනවා. මේක ඉමෝට් එකක් දාගෙන තමයි වැටෙන්න ඕනේ. ඔන්න ඔහොම ඉමෝට් එකක් දාගෙන ගිහිල්ලා ඔන්න ඔහොම වැටෙන්න ඕනේ. ඒක ආතල්. හරිද බොයිස්? ඉතින් මෙන්න මේ වගේ ලස්සන මැප් එකක් තමයි තියෙන්නේ. අපි මැප් එක වටේට මං මේකේ පිටිපස්සට ගිහුවම සවුන්ඩ් එක වැඩි. ඒකයි මං කතා නොකර හිටියේ. ඔන්න ඉතින් බොයිස් මෙන්න මේ වගේ තමයි ඉතින් මේ ක්ලබ් එකේ වටේටම තියෙන්නේ. හරිද? වටේටම ඉතින් උඩ මට පෙන්වන්න තිබ්බා. ඉතින් වීඩියෝ එක දික් වෙනවා. දැන්ටමත් වීඩියෝ එක විනාඩි 11ක්. හරිද? විනාඩි 11ක් ගිහිල්ලා මේ වීඩියෝ එක. ඉතින් මම මේක කපලා කොටලා ගද්දි එඩිට් කරලා ගද්දි ඉතින් විනාඩි කීයක් වෙයිද දන්නේ නෑ ඔයගොල්ලන්ට YouTube එකට දාද්දි. ඉතින් මේ වගේ තමයි ගේම් එක හිර වුණා. ඉතින් මේ වගේ තමයි ලස්සන ප්ලේස් එකක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ආතල් එකක් ගන්න ඇවිල්ලා මේක මේ මැප් එක කෝඩ් එක මං දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඒකෙන් කොපි කරගෙන ඔයගොල්ලන්ට එන්න. අර මං ගහලා පෙන්නුවේ මේ කියලා දුන්න විදියට කොපි මේ පේස්ට් කරලා සර්ච් බාර් එකේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ මැප් එක සෙල්ලම් කරන්න ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක පට්ටම ආතල් එකක් ගත්ත හැකි. ඉතින් එන්න කට්ටියටම වීඩියෝ එක ඉවර වෙන්න කලින් මං කියන්න තියෙන්නේ ඉස්සරහට ලස්සන ලස්සන වීඩියෝ ගේනවා ගේමින් ප්ලේ සහ මං ගේන්න හිතන් ඉන්නවා ඉවෙන්ට් කවර් කරන වීඩියෝ. ඉතින් මං ඔය බූයා සහ ඔය එන ඉවෙන්ට් කවර් කරනවා. ඉතින් ඒ විදියට ලස්සන වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා. ඉතින් සෙට් වෙන්න අපිත් එක්ක. සෙට් වෙලා ඉන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ලස්සන ලස්සන වැඩ ගොඩාක් තියෙනවා. ඉතින් ඉස්සරහට මගේම කියලා ගිල්ඩ් එකක් හදන්න ඉන්න. ඉතින් ඔයගොල්ලන්ට ඒ ගිල්ඩ් එකටත් සෙට් වෙන්න පුළුවන්. ඉතින් බොයිස් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඉතින් අපි ගිහිල්ලා එන්නම් තව ලස්සන ලස්සන ලස්සනම වීඩියෝ එකකින් සෙට් වෙමු. Free Fire එකේ මරා ගන්න විතරක් නෙවෙයි, ආතල් ගේමුත් තියෙනවා. ගේම් ගහපන්. පෙරන්න ඕන ගොටුවක් තියලා නවකයෝ හිතනවා ප්‍රවීණයෝ.